கௌரவ அமைச்சர் அவர்களே, என்னுடைய முதலாவது கேள்வி என்னென்று சொன்னால், எங்களுடைய வடக்க கிழக்க பொறுத்தளவில், வடக்கும் கிழக்கும் மற்றது எங்களுடைய மலைய மக்களை பொறுத்தளவில் பாரிய வீடமைப்பு சார்ந்த விடயங்களில் பாரிய பிரச்சனைகளுக்கு தொடர்ந்து முகம் கொடுக்கிற ஒரு சமூகம். வடக்கு கிழக்கு புறத்தளவில் 30 வருட யுத்தம் காரணமாக வீடுகளை இழந்து வீடுகள் இல்லாமல் போய் புதிதாக கட்டின வீடுகளும் யுத்தத்தின் காரணமாக இழந்து இடிந்து விழுந்து எரிக்கப்பட்டு இல்லாமல் போன மக்கள் வாழும் ஒரு பிரதேசம். அந்த அடிப்படையிலே கடந்த நல்லாட்சி அரசாங்கம் இருந்த காலப்பகுதியிலே நாங்கள் பாரிய ஒரு வீடமைப்பு அதிகார சபையுடன் இணைந்து எங்களுடைய கட்சியும் இணைந்து பாரிய வேலை திட்டம் ஒன்றை ஆரம்பித்திருந்தது. ஆனால் அந்த வீடுகள், பல வீடுகள் வெவ்வேறு கட்டங்களிலே அந்த நல்லாட்சி அரசாங்கம் முடிந்ததுக்கு பிறகு, இந்த அரசாங்கம் வந்ததுக்கு பிறகு அதிலே அதை முடித்துக் கொடுக்காமல் வைத்திருக்கிறார்கள். இது ஒரு அரசியல் பழிவாங்கல் என்றுதான் பார்க்க வேண்டும். ஏனென்றால் நல்லாட்சி காலப்பகுதியிலே செய்தபடியினால் நாங்கள் இதை செய்ய மாட்டோம். உண்மையிலே உங்களுக்கு முன்பாக இது இந்த அமைச்சு தொடர்பாக இருந்த அமைச்சர் இந்திகான் ருத் என்று அழைக்கப்படும் அந்த ராஜாங்க அமைச்சரிடம் ஒரு ஒத்திவைக்கும் பிரேரணையினூடாக நான் இந்த இடத்திலே கேட்டிருந்தேன், இந்த வீடுகளை முடித்து தருமாறு. அதே நேரத்திலே நான் எங்களுடைய மாவட்ட அபிவிருத்தி குழு தலைவரிடமும் மற்ற மாவட்டத்திலே இருக்கிற பிரதேச அபிவிருத்தி குழு தலைவர்களான இணைத்தலைவர் பிள்ளையான் வியாழேந்திரனிடம் கேட்டிருந்தேன், இந்த கிராமத்துக்கு ஒரு வீடு என்று சொல்லி உங்களுடைய அரசாங்கத்தினால் வீடுகள் செய்யப்பட்டது. அந்த கிராமத்துக்கு ஒரு வீடு என்ற வேலை திட்டத்தின் கீழேயாவது இந்த தொடங்கின வீடுகளை முடித்து தருமாறு நாங்கள் கேட்டிருந்தோம். ஆனால் அந்த இடத்திலே சொல்லப்பட்டது இல்லாத நல்லாட்சி அரசாங்கத்தை ஆரம்பித்ததை நாங்கள் முடித்து தரமாட்டோம். கௌரவ அமைச்சர் அவர்களே, என்னுடைய மாவட்டத்தை பொறுத்தளவில் அரச தொழில் வாய்ப்பை கிடைத்தவர்கள் மிகவும் குறைவானவர்கள் தான் இருக்கிறார்கள். மீன்பிடித்துறை, விவசாயத்தை நம்பி வாழும் மக்கள் தான் பெருமளவாக இருக்கிறார்கள். இன்று உரம் இல்லாமல் விவசாயிகள் தங்களுடைய விவசாயம் செய்ய முடியாமல் இருக்கிறார்கள். இன்று எரிபொருள் இல்லாமல் மீனவர்கள் தங்களுடைய மீன்பிடித்துறையை செய்ய முடியாமல், அந்த தொழிலை செய்ய முடியாமல் அந்த அடிப்படையிலே இந்த வீடுகளை அவர்கள் எவ்வாறு முடிக்க முடியும்? இன்று அவர்கள் கடனாளியாக இருக்கிறார்கள். இருந்த வீடை முடித்து இன்று சிமெண்ட் வாங்க முடியாது 3000 ரூபாய் போகுது. இதுக்கு என்ன தீர்வு? இந்த வீடை நீங்க முடித்து தருவீங்களா இல்லையா? ஏனென்றால் நீங்கள் சொல்றீங்கள் இந்த குறிப்பிட்ட அளவு புதிய வீடு திட்டங்கள் இல்லை என்று. ஆனால் அங்கு ஆரம்பிக்கப்பட்ட எத்தனையோ வீடு திட்டங்கள், 4000க்கு மேற்பட்ட வீடு திட்டங்கள் இருக்கு, வீடுகள் இருக்கு. இந்த வீடு திட்டங்களை உங்களுடைய அமைச்சின் கீழே நீங்கள் முடித்து தருவீங்களா இல்லை என்று சொன்னால் அவர்களுக்கு ஒரு முடிவை சொல்லுங்கள். நாங்கள் இதை முடித்து தர மாட்டோம், நீங்கள் ஏதாவது உங்களுடைய முடிந்த வழியை பாருங்கள் நீங்கள் சொல்ல வேண்டும். கதாநாயகத்துமணி, மே பிரச்சனை பகதிலுவ பிடித்துக்கு தீல தீயணுமா நிவாச அவசியத்தால் சைத்த புட்களே 42198 හඳුනාගෙන තියෙනවා 2015 2019 යටතේ නිවාස ඉදිකිරීම කරලා තියෙන කරු මන්ත්‍රීතුමා නිවාස 186යි මේ මේ වාර්තා අනුව හැබැයි මේ 2020 2021 අපේ මේ ආණ්ඩුව යටතේ ණය ආධාර යටතේ 347ක් ඒ කියන්නේ ණය 33ක් ආධාර 315කුත් 2021 ණය 50ක් ආධාර 283කුත් කරලා තියෙනවා කියලා ඒක සටහන් වෙලා තියෙනවා ගරු මන්ත්‍රීතුමනි. ඒ නිසා අපි 2000 ඒ අවුරුදු 5ටම වඩා වැඩි නිවාස ප්‍රමාණයක් ඉදිකිරීම කරලා තියෙනවා මේ අමාත්‍යාංශය හරහා මේ වර්ෂ දෙකට. කිසිම අවස්ථාවකදී දේශපාලන හේතු මත හෝ දේශපාලන පලි ගැනීම මත ඒ කටයුතු කරන්නේ උතුරු නැගෙනහිර ඉන්න සහෝදර ජනතාවට ඒ අවශ්‍ය සහයෝගය ලබා දෙනවා ඉදිරියටත් ඒක කරනවා. මේ ගරු ඇමතිතුමනි, ඔබතුමා මං හිතන්නේ මේ අමාත්‍යාංශ මැද ඔය ප්‍රශ්නෙට පිළිතුරු ලියලා තියෙන කට්ටිය ආපහු සැරයක් බලන්න. මොකද ඔබතුමාගේම අමාත්‍යාංශයේ හිටපු රාජ්‍ය ඇමතිතුමා තමයි කලින් වතාවක කිව්වේ මේ යහපාලනේ කාලේ පටන් ගත්ත ගෙවල් මං මට ඔන්න ඔබතුමා එන්න මඩ කලේ ඔබතුමා ගියපාරක් තාම අපි හම්බුණා. ඇවිල්ලා මං පෙන්නන්නම් තනින් තන ගිහිල්ලා පෙන්නන්නම් ගෙවල් හවුසින් ප්‍රොජෙක්ට් පටන් ගත්තේව තියෙනවා ගරු ඇමතිතුමා. දැන් මේ ණය සහන ආධාරස්සේ 340ක් පටන් ගත්ත ගේ ණය හැටියට දෙන රුපියල් ලක්ෂයයි. රුපියල් ලක්ෂකින් ගියක් හදන්න පුළුවන් දැමතුමා. මම ඉල්ලීම් කරේ ඇමතුමනේ 2015 ඉඳන් 20 වෙනකල් පටන් ගත්ත ගෙවල් තියෙනවා. එක එක ස්ටේජස් වල තියෙනවා. ඒක යහපාලන ආණ්ඩුව නැති වුණ ගමන් ඇමතිතුමම කොහොම යහපාලන කාලයේ ගෙවල් වැඩිපුර හැදුවා උතුරු නැගෙනහිරද? ඒක නිසා අපි මේ ගෙවල් කරන්නේ අපි දැන් ඒක කරන්නේ කියලා ඔබතුමාගේ හෑන්ඩ්සෙට් එක උන්නම් අරන් බලන්න. මම මෙතන ඇජන්මන්ට් මෝෂන් එකක් දාලා ගරු ඇමතිතුමාගේ හිටපු රාජ්‍යමතුමන්ට පිළිතුරු දුන්නේ. ඉතින් අද ඇමතිතුමා නැහැ මෙතන. ඔබතුමත් ඒ අමාත්‍යාංශයේ දැන් අලුතෙන් ඉන්නවා ඒ ඇමතිතුමා. මගේ දෙවනි අතුරු පස්සේ තියෙන කතා නැගතුමා හැබැයි මට ඒක ලබා දෙන්න ඕනේ. ඇමතිතුමා මේ හිටපු ඇමතිතුමා පිළිතුරක් දෙන්න නැගිටලා ඉන්නවා. මගේ දෙවනි අතුරු පස්සෙත් ලබා දෙන්න ඇමතිතුමා. මගේ ප්‍රශ්නේ තියෙන්නේ මං අහන්නේ මේ පටන්ගෙන මංගාව ලැයිස්සුව තියෙන මං ඔබතුමාට එවන්නයි ලැයිස්සුව දිග වෙන්න ප්‍රාදේශීය ලේකම් කාර්යාල මට්ටමින් තියෙන්නේ. මං අහන්නේ ගරු ඇමතිතුමනි, ඒ ගෙවල් ටික ඉවර කරලා දෙනවද නැද්ද? මේ ණය හරහා 340ක් දෙනවා කියන එක බොරුවක්. ඒ වගේ බොරු කරන්න එපා. මොකද රුපියල් ලක්ෂකින් කොහෙද ඇමතිතුමා ගයක් හදන්නේ? ඒ රුපියල් ලක්ෂකින් මට ආවන් පස්සේ කොහොමද ගෙවල් හදන්නේ රුපියල් ලක්ෂකින්? සිමෙන්ති රුපියල් 3000යි. කොහෙද ගෙවල් හදන්නේ රුපියල් ලක්ෂකින්? අරෝ කතා නැක්කතනේ. හරි, දෙවෙනි ප්‍රශ්නේ උත්තර දෙන්න. නෑ,
ගරු කතානායකතුමනි ඔබතුමා ප්‍රකාශ කරන විදිය වැරදි අපි කිසිම වෙලාවක රුපියල් ලක්ෂයක් දීලා නැහැ මේ නිවාස ගම්මාන 186ක් ආරම්භ කරලා තියෙනවා 2015 19 කාලේ එතකොට ඒ 2015 19 කාලේ ආරම්භ කරපු නිවාස ගම්මාන 186න් විවෘත කරලා දීලා තියෙන 21යි ඒ 21ටත් ඔය 186ටත් ලක්ෂ ගාන දීලා තියෙනවා අපි ගෙවල් 600 ගානකට වැඩිය දැන් මෙතුමා ඉදිරිපත් කළා 2021 අවුරුද්දක විතර ඒ අවුරුදු දෙකේ විතරක් අපි හදපු සියලු ගෙවල් වලට ලක්ෂ 6ට වඩා වැඩි මුදලක් අපි ලබා දීලා තියෙන එක ගේකට ඒ වගේම ඔබතුමාට මම එදා ප්‍රකාශ කළා සම්බන්ධීකරණ කමිටු වලින් ඒවා තෝරලා ඒගොල්ලන්ගේ ඉඩම් වල අයිතිවාසිකම නිවාස අධිකාරියට පවරලා නිවාස අධිකාරියෙන් මුදල් යොදවන ක්‍රමවේදයක් ආරම්භ කරලා අපි වැඩසටහන ක්‍රියාත්මක කරනවා කියලා ඒ වගේම මේ වෙද්දි නිවාස වහල මත සෝලා පැනල් හයි කරන ව්‍යාපෘතියේ පළවෙනි එක ආරම්භ කරලා තියෙන්නේ ගරු කතානායකතුමනි මඩකලපුවේ. ඒ මඩකලපුවේ මේ නිවාස ගම්මාන 186ම නිවාස 3000 ගානම නිම කරන්න මුදල් වෙන් කරන්න කැබිනට් පත්‍රිකාවක් ගරු විෂය භාර ඇමතිතුමා දාලා තියෙනවා. ඒක තමයි මේකට තියෙන උත්තරේ. ඔව් ශානෙක්කෙන් මන්තුමා ඉක්මනට ප්‍රශ්න අහන්න. ඔව් අනේ කතානායකතුමා පුදේ පළවෙනි ප්‍රශ්නට මිලාට 20 වගේ දුන්නා. මගේ මේ ප්‍රශ්නේ මම අහපු නැති උත්තරයක් ඉඳපැනක් දුන්නේ. ඔබතුමා එකට වෙලා දුන්නේ මම නෙමෙයි. කතානායකතුමනි මම ඒක ගැන වැඩි වෙලා විවාදයකට යන්නේ නැහැ. මම ඇමතුමාවිල් හම්බෙන්නම් මේ ගැන මට මෙතන ප්‍රශ්නේ තියෙන්නේ. ඒතුමා කිව්වා ගෙවල් 600ක් හදුවා කියලා ලැජ්ජ වෙන්න ඕනේ ආණ්ඩුවක් කරලා රාජ්‍ය මැතිකම් තියන් ගෙවල් 600ක් හදලා ඊට වඩා පඩියක් නැති. මගේ දෙවෙනි ප්‍රශ්නේ තමයි මගේ දෙවෙනි ප්‍රශ්නයි ගරු ඇමතුතුමනි මම දැක්ක නිවුස් ආටිකල් එකක් මේ නිවුස් වය කියන එකේ Houses for MPs full cabinet paper submitted by ප්‍රසන්න රණතුංග මේකේ තියෙනවා 2022-05-30 දිනේදී ප්‍රසන්න රණතුංග ඇමතුතුමා දාලා තියෙනවා පාර්ලිමේන්තු මන්ත්‍රීන් සඳහා වියත්පුර නිවාසී ව්‍යාපෘති නිල නිවාස ලබා දීම ගරු ඇමතිතුමනි මේකේ මන්ත්‍රීවරු 100 ගානකට කොහෙද ගෙවල් දෙනවද මොකද්ද කියලා තියෙනවා මේ ප්‍රශ්නේ නිසා ගරු ඇමතිතුමනි අපි මන්ත්‍රීවරු ඔක්කොටම තමයි ප්‍රශ්නයක් කියලා තියෙන දැන් මේ මිනිස්සුර මේ සාමාන්‍යයෙන් රජයේ රැකියාව කරන ගුරුවරයෙක්ට රුපියල් 50000 පඩියන මිනිස්සෙක් ලක්ෂ 10ක ලෝන් එකක් ගන්න දැන් රුපියල් 30000යි පඩි ඒ මිනිස්සයා ගෙදරක් හදන එක හීනයක් කියලා තියෙනකොට මේ මන්ත්‍රීවරුන්ට ගෙවල් දෙන එක මම දන්නේ මේ කොයි මන්ත්‍රීවරුන්ට දෙන්නේ කියලා අපි මේ කොළඹ ඇවිල්ලා මාදිවිල අපිට ගයක් කරන් තියෙන්නේ මඩ කලපේ මට ගෙවල් තියෙනවා මාදිවල තියෙන ගෙදර වගේ බාද්දි මගේ මඩ කලප ගෙදර ඇවිල්ලා බලන්න අපි කොළඹ අපි ඉන්න තැනක් ඕනේ සදා අපිට ගෙදරක් ඕනේ නැත්තම් මේ අපිට මේ ගෙවල් අවශ්‍ය නැහැ හැබැයි අද හැම මන්ත්‍රීවරුන්ටම එකදාද මේ පහර වදින්නේ මේක නිසා දැන් මේකේ දැන් හදිස්සියේ එතන මම දන්න විදිහට ඒ මාදිවල තියෙන ලෑන්ඩ් එක හොද ලොකු ලෑන්ඩ් එකක් ඒ ලෑන්ඩ් එක අරගෙන මොහරි ඩිවලොප්මන්ට් එකකට දීලා එතන මොහරි බිස්නස් එකක් කරන්න නම් එහෙම කරන්න මෙහෙම නැතෝ නිකන් මේක මන්ත්‍රීවරුන්ගේ පිටේ දාලා මේකේ තියෙන මන්ත්‍රීවරුන් 100 ගානකට දෙන්න කියලා. ඉතින් ගිනි තියාගත්ත ගෙවල් නැති වෙච්ච මන්ත්‍රියෝ නැත්තම් ගිනි ගත්ත මන්ත්‍රීවරුන්ට නම් ප්‍රශ්නේ තියෙන්නේ. ඒගොල්ලන්ට දෙනවා නම් එහෙම නම් ගම් නැතුව දාන්න. දැන් මේ මඩ කලපේ මට නම් ගයක් තියෙනවා. මට මේ කොළඹ ගෙදරක් අවශ්‍ය නැහැ. මට කොළඹාම පාර්ලිමේන්තුවම ඉන්න තැනක් නැති එක වෙනම දෙයක්. හැබැයි මේක ගැන ඔබතුමා කරුණා කරලා ප්‍රකාශයක් කරන්න. මොකද මේක සියලු කවුද කියලා දන්නේ නැහැ. අද මිනිස්සුන්ට රුපියල් 3000 සිමෙන්ති යනකොට ගයක් හදන්න බැහැ. අර තරුණ උපාධිධාරියෙක්ට සීනියක් කියලා තියෙන ගයක් හදාගන්න එක. ඉතින් එතකොට එහෙම දෙනකොට මන්ත්‍රීවරුන්ට විතරක් ගෙවල් දෙනවා කියවම කරු හැමතුමනි මේක අපි සියලු දෙනාටම බලපාන ප්‍රශ්නයක්. ඒ ඔබතුමාලගේ කාලේ බාගෙට ඉදිකරපු නිවාස හදන්නත් වැඩ පිළිවෙලක් හදලා කැබිනට් පත්‍රිකාවක් දාලා තියෙනවා කියලා. ඒක ඒ ආකාරයට ක්‍රියාත්මක කරන්න අපි බලාපොරොත්තු වෙනවා. ඒක කාටවත් මොකද රජයේ ප්‍රතිපාදනය වෙන් කළ බාගෙට හදලා ඒක කාටවත් නැතුව එනවට වඩා ඒ අයට ප්‍රතිලාභ ලැබෙන්න ඕනෙ හින්දා අපි ඒකට ප්‍රමුඛතාවයක් දෙනවා. මම හිතන්නේ ඉදිකරුවාද ඔබතුමා කියපු කාරණාව මම මේ අමාත්‍යාංශේ බාරගත්තයි කියලා කිසිම වැඩ පිළිවෙලක් වෙනස් කරන්න අපි කටයුතු කරලා නැහැ. ඒ ආකාරයෙන්ම ඒ වැඩ පිළිවෙල ඉදිරියට ගෙන යනවා. දෙවෙනි කාරණාව මන්ත්‍රීවරුන්ට ගෙවල් හදලා දෙන්න ගෙවල් දෙනවයි කියන කාරණාව මම එන්එස්එල්ලා 2021 මේ මුලාසන කතානායකතුමා දන්නවා. මෙතන මාදිවල නිවාස සංකීර්ණ ඉතා බලන් තත්ත්වයක තියෙනවා කියලා මන්ත්‍රීවරු කරපු දැනීමක් උඩ එතන නිවාස ඉදිකිරීම සඳහා ව්‍යාකෘතියක් ඇවිල්ලා තියෙනවා. ඒ තාවකාලික පදනම් මත ඒක ආයෝජනයක් හැටියට මේකද ඒක ආයෝජනයක් හැටියට ක්‍රියාත්මක වෙනකොට ඒ මන්ත්‍රීවරුන්ට ඉන්න තැනක් පිළිබඳව සාකච්ඡා වෙලා තියෙනවා අවස්ථා කිහිපයකදී ඒ අතරතුරදී තමයි 9 වෙනිදා
මන්ත්‍රීවරුන්ගේ නිවාස අහිමි වෙලා මන්ත්‍රීවරුන්ගේ ගෙවල් ගිනි තියලා කාලකන්නි මිනිස්සු කාලකන්නි කියලා වචනේ පාවිච්චි කරනවා මම මොකද කුඩුකාරයෝ ගංජකාරයෝ අරක්කු බීලා අපේ ගෙවල් විනාශ කරනකොට එව්වට පසුබිමේ හිටපු දේශපාලන පක්ෂත් මේක ඇතුලේ ඉන්නවා ඒක කාරණාව මතක් කරමින් මේ මන්ත්‍රීවරුන් අද මම 77 ව තත්ත්වයට පත් වෙලා තියෙනවා මම එතකොට අවුරුදු 10යි අපේ දෙමව්පියොත් එක්ක අපි එක කාමරේ අට දෙනා බුදියගෙන තියෙනවා එහෙම අපි මම ඒක නිසා අපිට අඳින්න වස්ත්‍රයක් තිබුණේ නැහැ අඳුන් ගැඳුන් අරගෙන අපි ඉස්කෝලවල ගියේ ඒ මට්ටමකට පත් වෙච්ච මන්ත්‍රීවරු විශාල ප්‍රමාණයක් අද මේ සභාව තුල ඉන්නවා ඒ අයට දෙන්න తాවකාලික පදනම් මත ඒ නිවාස ලබා දෙන්න අපි කටයුතු කරනවා කියලා තියෙනවා ඒක මේ අපේ අයට විතරක් නෙමෙයි එතන මාධ්‍යවල ඉන්න සියලු දෙනාටම එතන නිවාසවලට අයි ලබා දෙන්න තමයි අපි කටයුතු කරන්නේ මේ පාර්ලිමේන්තුවේ යෝජනාව ඇවිල්ලා තියෙන්නේ ඒක නිසා මන්ත්‍රීතුමා මේ කාරණාව ඔබතුමාලා සංවේදීව බලන්න මේක මේ තමුන්න මේක සභාව තුල ඇවිල්ලා මෙතන අය හරියම වැදගත් විදියට හරිය හොඳට මේ වෙච්ච දේවල් ගැන කනගාටු වෙනවා හෘද සාක්ෂියට අනුව ඔබතුමාලා කනගාටු වෙනවද කියලා මේ දේශපාලන පක්ෂ නායකයන්ගෙන් අපි අහන්න ඕනේ මේ මන්ත්‍රීවරු අද මේ සභාවට නනුන් ගැඳුන් ඉල්ලගෙන නැටන් එනා ඉන්නවා ඒක නිසා අපි දන්නවා මගේ ගෙදර ගිනි තියපු මිනිසුන්ට राज्य देपल तिबिलोदनाटमे එතනක් තියෙන පෞද්ගලික ව්‍යාපාරක ප්‍රශ්න පළුවන් මම නඩු තීන්දුව ගැන කතා කරන්නේ මොකද මම අධිකරණයට ගරු කරන කෙනෙක් හැටියට මම ඔබතුමාලගෙන් ඉල්ලන්නේ මේ මන්ත්‍රීවරුන්ට ලබා දෙන්න කටයුතු කරලා තියෙන නිවාස සංකීර්ණ නිවාස ටික විතරයි ඒ සම්බන්ධ ඉදිරියේදී ප්‍රකාශ කරන්න බලාපොරොත්තු වෙනවා